ඔයාගේ WhatsApp එකට කිසිම කෙනෙක්ට යන්න බැරි වෙන ලොක් එකක් දාගන්න විදිය ඔයා දන්නවද? හායි ගයිස්, ඉතින් ඔයාලට අද කියලා දෙන්න හදන්නේ කිසිම ඇප් එකක් භාවිතා කරන්නේ නැතුව කොහොමද ඔයාගේ WhatsApp එකට ඇප් ලොක් එකක් දාගන්නේ කියලා. ඉතින් මුලින්ම යන්න ඕන ඔයාගේ WhatsApp එකට. WhatsApp එකට ගිහිල්ලා මෙන්න මේ උඩ තියෙන තිත් තුන ටච් කරන්න. ඊට පස්සේ ඔයා යන්න මේ සෙටින් වලට. සෙටින් වලට ගිහිල්ලා ඔයා යන්න මේ ප්‍රයිවසි කියන එකට. ප්‍රයිවසි කියන එක ගිහිල්ලා මේ යටටම ගියාට පස්සේ තියෙනවා මෙන්න මේ ඇප් ලොක් කියලා එකක්. මෙන්න මේ ඇප් ලොක් කියන එකට යන්න. ඊට පස්සේ මෙතන මේක ඔන් කරගන්න. මෙන්න මේ විදිහේ ඔප්ෂන් ටිකක් වැටෙනවා. එතකොට මේක සාමාන්‍යයෙන් එකපාරක් අයින් වුණාට පස්සේ ඒ කියන්නේ ඉමීඩියට්ලි ලොක් වෙන්න හදන්න පුළුවන්. එහෙම නැත්නම් විනාඩියකට පස්සේ ලොක් වෙන්න හදන්න පුළුවන්. එහෙම නැත්නම් විනාඩි 30කින් ලොක් වෙන්න හදන්න පුළුවන්. ඉතින් ඔයා මේ ඉමීඩියට්ලි කියලා එක දාගන්න. එහෙම නැත්නම් 1 minute කියන එක. හරි, ඊට පස්සේ මේකේ සෙටින්ග්ස් හදලා ඉවරයි. ඉතින් වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම මාව ෆලෝ කරලා තියාගන්න.